FIBARO double switch එක. මේක තමයි FIBARO double switch එක. මේක මේ පැත්ත බලනකොට neutral තියෙනවා, live එක තියෙනවා, load එක, load දෙක, switch එකට යන S1 S2 කියන. දැන් අපි බලමු මේක high කරන්න කොහොමද කියලා. මේක ඇතුලේ බලනකොට live එක තියෙනවා, neutral එක තියෙනවා, light එක පැත්තට යන load දෙක ඒ වයිට් එක තියෙනවා. මේක ගලවලා ටෙස්ට් කරන්න කලින් connection ඔක්කොම off කරගෙන ඉන්න. මේක live එක, මේක neutral එක. මේක තමයි මුලින්ම live එක connect කරන්න. neutral එක connect කරන්න. light එකෙන් ආපු Q1 Q2 දෙක load එක පැත්තට යන දෙක. ඒකේ Q2 පොඩි වයර් දෙකක් ගන්න. අරගෙන මේකේ S1 S2 ට කනෙක්ට් කරලා රිලේ එකෙන් ඉඳගෙන S1 S2 මේ ප්ලග් එකේ ඔයගොල්ලෝ ගලවපු නෝඩ්ස් දෙකට දෙන්න. ඊට පස්සේ තව වයර් එකක් අරගෙන මේකේ ලයිව් එකයි මේ ස්විච් එකට යන ලයිව් එකයි කපල් කරන්න ඕනේ. ඒක මේ ලයිව් එකට කනෙක්ට් කරන්න. කොහොම කනෙක්ෂන් එක හරියි. neutral එකට අපි කනෙක්ට් කරලා තියෙනවා. live එක මේකෙන් එන live එකත් එක්ක කපල් කරලා තියෙනවා. light එකට යන load 1 load 2 Q1 Q2 කනෙක්ට් කරලා තියෙනවා. S1 S2 ට switch එකේ ඉඳන් එනවා කනෙක්ට් කරලා. කෙලින් තියෙන විදිහට හරවලා දාන්න. සාමාන්‍ය ඔයගොල්ලෝගේ ස්විච් එක දැන් මේක ස්මාර්ට් වෙලා තියෙන්නේ. මේක දැන් මැනුවල් අපිට වැඩ කරලා බලන්න පුළුවන්. ඒකට මේක ස්මාර්ට් කරගන්න ඕන නම් FIBARO home set එකට ඇඩ් කරගන්න ඕනේ. home set එකට ඇඩ් කරගන්න විදිය අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු.